විරාමයේ අනතර ඔබ නැවතත් ආදරණීය ජීවිතයත් එක්ක එකතුලා ඉන්න ජීවිතයට වැදගත් වෙන දේවල් ආදරණීය දේවල් හුමාරු කරගෙන අපි ජීවිතය ඉස්සරහට යන ගමන් අපි බොහෝ තැන්වලදී මේ ආදරය කියන දේ බලාපොරොත්තු වෙනවා. ඒ වගේම සමාජයේ අපිට ලැබෙන තැන, ඒ වගේම සමාජයේ අපිව බාර ගන්න විදිහ, ඒත් එක්කම අපිට ගරු කරන විදිහ, මෙන්න මේ වගේ දේවල් කාන්තා පෙරිමේ වේදයෙන් තොරව අපි බලාපොරොත්තු වෙනවා. ඔය කාරණාව කතා කරනවා වගේම තමයි මේ හුඟක් වෙලාවට කාන්තාවන් කියන කාරණාවක් තමයි අපිට හරියනම දැන් අපිට සමාජය ඇතුළේ තියෙනවද, පවුල ඇතුළේ තියෙනවද, ඔන්න ඔයගේ කාරණා ගොඩාක් කාන්තාවන් කියන කාරණා බවට පත් වෙලා තියෙනවා. එතකොට මේ කාන්තාව සමතැන ඉල්ලනවද, සමතැන ලැබෙනවද, එතකොට මේ ලැබෙන්නට ඕන කරන තැනද ලැබිලා තියෙන්නේ, ඔන්න ඔයගේ ගැටලුකාරී තත්ත්ව කිහිපයක්ම අපිට ඕනෑ තරම් සමාජය ඇතුළේ මුණ ගැහෙන්න පුළුවන්, සාමාන්‍ය ජීවිත ඇතුළේ මුණ ගැහෙන්න පුළුවන්කම තියෙනවා. එනිසා මේ හැම ප්‍රශ්නයකටම උත්තරයක් හොයාගෙන යන්න කාන්තාව ඉන්න ඕන තැනද මේ වෙද්දි ඉන්නේ, එතකම ඇය කොහොමද ඇය පෞරුෂත්වයෙන් සංවර්ධනය වෙලා ඇයට අවශ්‍ය කරන වටපිටාව ඇය නිර්මාණය කරගන්නේ කොහොමද කියන කාරණයක් අද අපි කතා කරන්න සූදානම් වෙන්නවා කියන කාරණය මතක් කරන්නට ඕනේ. ඒ පිළිබඳව ඔබව දැනුවත් කරන්නට මේ අඩහෝරාවේදී අපි ආරාධනා කළා ආදරණීය ජීවිතෙන් අපිත් එක්ක එකතු වෙන්නට කියලා මනෝවිද්‍යා හා පවුල් උපදේශිකා චමාලි අහංගම් මහත්මියට. අයිබෝන් සුබ දසරා. අයිබෝන් ජයනි. හොඳයි, ඉතින් මේ ඔබත් මමත් අපි දෙන්නම නියෝජනය කරන පාර්ශ්වය ගැන අද අපි කතා කරන්නේ. එනිසා අපේ ආදරණීය ප්‍රේක්ෂක හිතවතුන් බොහොම ආදරෙන් මේ මාතෘකාව වැළඳ ගනීවි. එනිසා මේ සුබ කටයුත්තත් එක්ක මේ සුබ බලාපොරොත්තුවත් එක්ක ආරම්භ කරමු අපි. මේ දැන් සමතන ඕනි කියලා කියනවා. සමතන ඕනි කියලා කියන්නේ කවුද? එතකොට සමතනේ අවශ්‍යතාවය තියෙන කාටද? මෙන්න මේ ගැටලුව තියෙනවා කාන්තාවන් කියන කාරණේ ඇතුළට එනකොට මේක ලැබිලා තියෙනවද? ඔව්, දැන් සම තැන කියලා කිව්වහම අපිට හිතෙන්නේ අපිට හැමදේම සමානව ඕනේ කියලා. නමුත් මේ සමාන කියන්නේ මොනවෙන්ද? අපි හැමෝම සමානද? අපි මිනිස්සු විදිහට වෙනස්, අපි පුද්ගලයෝ විදිහට වෙනස්, අපිට පුද්ගලිකත්වයක් තියෙනවා. එතකොට එතනදී සමහර වෙලාවට කාන්තාවද පුරුෂයෙක්ද කියන එකටත් වැඩිය අපි බලන්න ඕනේ අපි මිනිස්සු විදිහට, පුද්ගලික විදිහට හැමදේම සමානව ලබන්න ඕනේද. දැන් අපි හිතමුකෝ ආහාර වේලක් කියලා. දැන් එතකොට උසබර ප්‍රමාණයේ හැටියට අපි ගන්න ඕන ආහාර ප්‍රමාණය වෙනස් වෙනවා. ඒක කාන්තාව දෙදෙනෙක් ද ඒක පුරුෂයෙක් සහ කාන්තාවකටද කියන එකට එහෙම ඒකට වඩා අදාළ වෙන්නේ තමන්ගේ උස බර ප්‍රමාණය. එතකොට තමන්ට සුදුසුද, පෝෂදායි මට්ටමෙන් සුදුසුද? එතකොට වයසත් එක්ක ගියාමත් ඒ වගේ තියෙනවා. එතකොට මේ හැබැයි අපි පුරුදු වෙලා ඉන්නවා ජයනි මොකද්ද කාන්තාවන්ට සමතැන දෙන්න. ඉතින් ඒක පටන් ගත්තේ කොහෙන්ද කියලා බලමු. ඇත්තටම අපි අද මේ මාතෘකාව අපිට යෝජනා කරද්දිත් අපි දැනගෙන හිටියේ නැහැ, කල්පනා කළා නෙමෙයි යෝජනා කරේ. නමුත් අද අගෝස්තු 26 එක්සත් අපේ යුනයිටඩ් ස්ටේට්ස් ඔෆ් ඇමරිකා, ඇමරිකාන් එක්සත් ජනපදයේ අද අගෝස්තු 26 කාන්තා සමානාත්මතා දිනය සමරනවා. එතකොට එයාල කාන්තා සමානාත්මතා දිනය සමරන්නේ 1920 මීට අවුරුදු එතකොට 102 කලින් ඒගොල්ලන්ට කාන්තාවන්ට ඡන්ද බලය හම්බෙනවා. ඒක තමයි ඒගොල්ලන් සමරන්නේ. එතකොට දැන් එහෙමනම් අපේ රටේ කාන්තා වන්ට අපි හැමෝටම ඡන්ද බලයක් තියෙනවා. එතකොට දැන් එතනදී අපිට සමානාත්මතාවය තියෙනවා. දැන් එහෙනම් මේ සමානාත්මතාවය කියන කතාව, මේ සංකල්පය කොහොමද ලෝකයේ මේ සමාජයේ අපි අතරට එන්නේ කියන එක බලමු. ඇත්තටම සියල්ලම බලන්නට වඩා පුංචි බාධා කිරීමක් කරන්න අපි හරියටම දැන් වෙලාව කීයද කියලා බලලෙමු ඊට කලින්. මම පෙන්නන්නම් මේ අපි සමතන ගැන කතා කරන්න
මේ සීඩෝ ප්‍රඥාප්තිය ඇත්තටම මේක කාන්තා අධ්‍යාපන පරීක්ෂණ කේන්ද්‍රයෙන් ප්‍රකාශ කරපු එක නමුත් ප්‍රඥාප්තිය තියෙනවා. එතකොට ඇයි මම මේක තමයි අපි පදනම් කරගෙන කතා කරන්න ඕනේ. එතකොට සීඩෝ කියන්නේම කාන්තාවන්ට එරෙහි සියලු වදහිංසා පිටු දැකීමේ ප්‍රඥාප්තිය. ඒක සීඩෝ කියන්නේ CEDAW කියන වචන ටික, Convention on the Elimination of All Forms of Discrimination Against Women. එහෙනම් ඒ කියන්නේ කාන්තාවන්ට එරෙහි වෙනස්කමක් මේ සමාජයේ තිබුණා. එතකොට මේ ගැන අධ්‍යයනයක් කරන්න පටන් ගන්නවා. අපි දන්නවා එක්සත් ජාතීන්ගේ සංවිධානය ආරම්භ වෙන 1945 දෙවන ලෝක යුද්ධයෙන් පස්සේ මේ රාජ්‍යන් එකතු වෙලා අපි හදාගන්න සංවිධානය. ඊට පස්සේ 1946 ඉඳලා බලනවා මේ කාන්තාවන්ගේ තත්ත්වය, ලෝකයේ ඉන්න කාන්තාවන්ගේ තත්ත්වය මොකක්ද කියලා ඒගොල්ලෝ අධ්‍යයනයක් කරනවා. නිකන් මාස දෙකක් තුනක් නෙවෙයි, අවුරුදු 33 දීර්ඝකාලීන අධ්‍යයනයකින් අනතුරුව හඳුනා ගන්නවා ලෝකයේ කාන්තාවන්ට තියෙන වෙනස්කම් මොනවද ඒගොල්ලෝ කියන. අපි කෙටියෙන් කියාගෙන යමු මොනවද ඒ වෙනස්කම් ටික කියලා. ඔවුන් හඳුනා ගන්නවා රාජ්‍ය මට්ටමින් අපිට කාන්තාවන්ට සම අයිතිවාසිකම් නැහැ, වගකීම් නැහැ කියලා. දැන් ඒක කියද්දි අපේ රටේ තත්ත්වය නිකන් කල්පනා කරමු. දැන් අපි නිකන්ම මට සමතැන දෙන්න කියනට වැඩි අපි ඒකේ පසුබිම දැනගෙන ඉන්න ඕනේ. එතකොට අපි කතා කරනවා, එතකොට රාජ්‍ය මට්ටමින් නම් අපේ රාජ්‍ය මට්ටමේදී නියෝජනය තියෙන්නේ පාර්ලිමේන්තුවේ. එතකොට අපේ පාර්ලිමේන්තුවේ නියෝජනය කරන අපේ ජනතාව මිලියන 22ක් ජනතාව නියෝජනය කරනවා 225 දෙනෙක් පාර්ලිමේන්තුවේ. එතකොට මේ 225න් අපේ ලංකාවේ ජනගහණයෙන් 52%ක් පමණ කාන්තාවෝ. එතකොට 52%ක් කාන්තාවෝ ඉන්න රටේ පාර්ලිමේන්තුවේ අපිව නියෝජනය කරන්නේ 5.3%. ඒ කියන්නේ කාන්තාවන් 12යි ඉන්නේ ඒ 12නොත්. ඔබ කල්පනා කරලා බලන්න නිකමට ඔබ කී දෙනෙක්ව හඳුනනවද? නම් මතක් කරලා බලන්න කාන්තා නම් කීයක්ද ඔබ හඳුනන්නේ? සමහර වෙලාවට මෙවර පාර්ලිමේන්තුවේ නැති හිටපු කෙනෙක්ගේ නමක් දෙකක් මතක් වෙනවා ඇති. නමුත් මෙවර තාම අපේ වර්තමාන පාර්ලිමේන්තුවේ ඉන්න කාන්තාවන් කී දෙනෙක්ගේ නම් ඔබට මතක් වෙනවද? ඔය 12 දෙනාව ඔබට ලයිස්තු ගත කරලා කියන්න පුළුවන්ද? එහෙනම් එයාලට එතන තැනක් හම් වෙනවද? ඊළඟට කැබිනට් එකට ආවම වගකීම් තියෙන තනතුරු වලට එනකොට මේ 12 දෙනාගෙනුත් කී දෙනෙක්ටද අමාත්‍ය ධූරයක්වත් හම්බ වෙන්නේ? එතකොට මේ 12 දෙනාගෙන් කී දෙනෙක්ටද කතා කරන්න අවස්ථාවක් ලැබෙන්නේ එතකොට පාර්ලිමේන්තුවේදී? එතකොට ඒ කතා කරන්නත් ඔවුන්ට අවස්ථාව ලැබෙනවද? ඔවුන් අවස්ථාව ලබා ගන්නවද? සුදුසු අයද එතන ඉන්නේ? දැන් කාන්තාවක් වූ පමණින් අපිට යම් තැනකට යන්න අවශ්‍ය නෑ ජයනි. මම විශ්වාස කරනවා ඔබත් වෘත්තීය කාන්තාවක්. ඒතකොට අපිට යම් කෙසේ වෘත්තීය දැනුමක්, කුසලතාවයක්, අත්දැකීමක් තියෙද්දි, අපිට යම් කෙසේ පෞරුෂයක් තියෙද්දි, බලයක් තියෙද්දි කාන්තාවක් වීම නිසා ඔබට මෙතනට ආරාධනා කරේ කියනවා නම් ඔබ ඒකට කැමතිද? නෑ. අපිව ගන්න ඕනේ අපිට යම් කිසි දෙයක් කරන්න පුළුවන්, අපිට එතන සුදුසුකමක් තියෙනවා නම් තමයි අපිට යම් තැනක් හම් වෙනවා. එතකොට දැන් ලෝකේ සමහර ඇතැම් රටවල් වල, විශේෂයෙන් ඉන්දියාව වගේ රටවල් වල, අර කාන්තා කෝටායක නියෝජනය යම් කිසි කෝටායකක් දෙනවා 25% හෝ 30% හෝ යම් කිසි ප්‍රමාණයක්. දැන් අපේ ලංකාවේ එක අපි දැක්කා පළාත් පාලන මට්ටමින් 25% දුන්නා. නමුත් අපි හොයලා බැලුවොතින් 25% තුල කී දෙනෙක්ද සුදුසු කාන්තාවෝ ආවේ කියන එක ලොකු ප්‍රශ්නයක් තියෙනවා. එතකොට දැන් මේකම ගේන්න යනවා පාර්ලිමේන්තුවට. ඉතින් එතනෙත් ඒකම නම් වෙන්නේ, කාන්තාවක් වූ පමණින් කාන්තාවක් පාර්ලිමේන්තුවට යනවා නම් ඒක නෙවෙයි විය යුත්තේ. ඉතින් එහෙමනම් නමුත් කාන්තාවට අපි තැන දෙන්න ඕනේ. එහෙනම් ඒකට අපි කෝටා එක කියන්නේ සෙකන්ඩ් බෙස්ට් ඔප්ෂන් කියලා තමයි ඕන එක ඉදිරිපත් කරන්නේ. කියන්නේ හොඳම විසඳුම නෙමෙයි, දෙවනියට තියෙන හොඳම විසඳුම නම් යම් විසඳුමක් ගෙනෙද්දී ඒකේ තියෙන ඵලදායිතාවය රැකගෙන
තමයි ඒක ගෙන්න ඕන. ඔව් දැන් එතකොට මේ කාන්තාවන්ට ලැබෙන්න ඕන තැන මෙතන කාන්තාව මෙතන හිටියා නම් හොඳයි. ඒ වගේම කාන්තාවට කිසිම ප්‍රශ්නයක් නැතුව මේ ලිංග ભેද ගැටලුවක් නොවේ අපිට යන්න පුළුවන්කමක් තියෙනවා නම් කියන තැන තමයි දැන් මේ ඔබ කතා කරන්නේ. එතකොට මේ ගැන කතා කරනකොට හැබැයි අපි දකිනවා වැඩ ලෝකයේ ඇතුළේ හොඳ ශක්තිමත් කාන්තාවෝ ඉන්නවා. සමාජයේ මුල ඉහළ පුටුවකට ගියපු කාන්තාව ඕනෑ තරම් ඉන්නවා අපි දකිනවා. සහ අපි දකින ගෝලීය කරන ලෝකයේ ඇතුළත් අපි දකින කාන්තාවන් ඉන්න ඕනෑ තරම් විදායක ශ්‍රේණිවල මුල් පුටුවේ ගිහින් ඉඳගන්නවා. පිරිමි පුද්ගලයින්ට පවා තමන්ගේ අවශ්‍ය පරිදි අණ ලබා දෙන කාන්තාවන් ඉන්න තැන් අපි ඕනෑ තරම් දකිනවා. මං හිතන්නේ අර හුඟක් තැන්වලදී කාන්තාවව අවබෝධ කරගෙන නැති තැන් ඕනෑ තරම් තියෙනවානේ. එතකොට ඇයටයි හඳුරගන්න බැරි? අපි කතා කරමුකෝ ඒ පිළිබඳව. දැන් අපි මේ මුල් පුටුවල කාන්තාව දකිනවා. අපි විශේෂයෙන් අපේ ලංකාව විදිහට ආඩම්බර වෙන තැනක් තමයි අපි තමයි ලෝකයට ප්‍රථම අග්‍රාමාත්‍ය වරිය බිහි කරන්නේ. එතකොට එතුමියව අපි සඳහන් කරන සිරිමාව බණ්ඩාරනායක මැතිනිය ගැන කතා කරන්නේ නැතුව මේ අපි කාන්තා ලෝකයේ අපි වැඩ ලෝකය කිව්වහම මේ වෘත්තීය සියලුම එළියට බහින කාන්තාවෝ ගෙන් අපේ ලංකාවෙන් ඉහළටම ගිය තැනැත්තිය ඇයට ලෝකයේ අන්තර්ජාතික මට්ටමේ පුදුම පිළිගැනීමක් තිබුණා ජයනි. නමුත් මම හිතන්නේ ඇය ගැන ලංකාවේ අය එතරම් දන්නවා කියලා. නමුත් ඔබ චීනය වගේ සමහර රටවල් වලට ගිහින් බලන්න බණ්ඩාරනායක කියන එතුමිය ගැන එතුමිය පවත්වපු අන්තර්ජාතික සම්බන්ධතා ගැන කොතරම් ඔවුන් පැහැදිලිද. අපේ ලංකාවේදී ඇයගේ පුරවැසිභාවය අහිමි කරනකොට ඉන්දියාවෙන් කියනවා නෑ ඇයට එහෙම කරන්න එපා කියන එක. ඉතින් කොහොම හරි ඔබ කියපු දෙයත් එක්කලා ඔව් අපි මුල් පුටුවල දකිනවා ජයනි. නමුත් සියට කීයද ලෝකයේම ගත්තහම මෙවර අපි මාර්තු 8 වෙනිදා තමයි කාන්තා දිනය සමරන්නේ. යුනිසෙෆ් ආයතනය මගින් යම් කිසි තොරතුරු දත්ත ටිකක් ඉදිරිපත් කරනවා. එතනදී කියනවා ඔබ අර සඳහන් කරපු වෘත්තීය මට්ටම් තමයි අපි කියන්නේ අර පාලනය කරන තැන්වල ඒවට අපි කියන ස්ටෙම් ජොබ්ස් සයන්ස් ටෙක්නොලොජි ඉංජිනියරිං ඇන් මැත්ස් නේ විද්‍යාව තාක්ෂණය ඉංජිනේරු සහ ගණිතමය කියන කුසලතා සමග ඒ කියන්නේ උපාය මාර්ගික ක්‍රියාවන්වලදී තීරණ ගැනීමේ තැන්වලදී ඉන්න පුළුවන් කාන්තාවෝ ගැන කතා කරද්දී ලෝකයේ බිලියන 2.4ක් ඒ කියන්නේ කෝටි ගත්තොත් 240ක් කෝටි 240ක් කාන්තාවන් මේ ලෝකයේ එවැනි තැනක නැහැ. එතකොට අපේ කාන්තාවන්ට තියෙන දැන් මේ ස්ටෙම් ජොබ්ස් ඒවට අපි කියන්නේ ලංකාවෙත් බලන්න ඔබ 80ක් තමයි එහෙම තැන්වල ඉන්නේ. ඒ කියන්නේ මේ තියෙන අවස්ථාව දැන් ඔබ අපි ගත්තොත් ඔය යුනිසෙෆ් එකෙන්ම කියනවා කාන්තා පුරුෂ මේ සමාජ භාව ගැනනේ අපි කතා කරන්නේ. අපි වෙනස් වෙන්නේ එහෙම්ම. මොකද ලිංගිකත්වයෙන් සිදුවන වෙනස අපිට පේන්නේ අපි ඇඳුම් ඇඳගෙනනේ ඉන්නේ. නමුත් අපි මේ වෙනස පේන්නේ අපි උඩින් අඳින දේවල් වලින් අපි සැරසේවා අපි කත් කරන කතා බහස. ඊළඟට සමාජය බලනවා මේ අපි කරන රස්සාව මොකද්ද ගුරුවරියක්ද හෙදියක්ද නිකන් තියෙනවා එහෙම කාලයක මීට කාලෙකට කලින් තිබුණා. අදට වුණත් අපි බහුතරය අරගෙන බැලුවාම ඔබ කියපු තැන්වලට එන්නේ සුළුතරයක්. සහ මේ රැකියාවන් පවා වෙනස් කරලා තියෙනවනේ වර්ග කරලා තියෙනවා. කාන්තාවක් නම් මේ රැකියාව ඒ කාන්තාවට ගැළපෙන එකක් නෙවෙයි. එතකොට මේක ගැළපෙන්නේ පුරුෂ පාර්ශවයට. එහෙම කියලා කොටු කරලා ලඝු කරලා තියෙන අවස්ථාවන් අපි සමාජය තුළ තවමත් දකිනවා. එතකොට ඒකට තමයි යුනිසෙෆ් සංවිධානයෙන් කියන්නේ මේ කාන්තා සමාජ භාව සමානාත්මතාවය කියන්නේ පුරුෂයන් ස්ත්‍රීන් ගැහැණු දරුවන් මේ පිරිමි දරුවන් අතරේ ඔවුන්ට තියෙන්න ඕනේ මොකද්ද අයිතීන් සමාන අයිතීන් සමාන සම්පත් භුක්ති විඳීමට. එතකොට සමාන අවස්ථා දැන් එතනදී රැකියාව ගැන කතා කරන්න පුළුවන්. ඊළඟට ආරක්ෂාව පිළිබඳව සමානතාවයක්. එහෙම නැතුව
හැම කෙනාටම හැමදේම සමසමව ලැබෙන්න ඕනේ කියලා එකක් නැහැ. මොකද සමාජය විෂමයි. අපි ආර්ථික මට්ටමින් බැලුවත් ගොඩක් විවිධ මට්ටම් වලින් අධ්‍යාපන මට්ටම් වලින් බැලුවහම විවිධ විශාල විෂමතාවයක් මේ පරතරය කියන දේ තියෙනවා. එතකොට ඒ පරතරයේදී දැන් අපි කියමුකෝ අධ්‍යාපනයට එනවා කියලා. එතකොට අපි හැමෝටම ෆ්‍රී এডুকেෂන් නිදහස් අධ්‍යාපනය කියලා දුන්නහම දැන් ඔබ බලන්න සම්පත් බෙදී යෑමද, ඒ කියන්නේ මේ පොතපත ඉඳලා සියලු සම්පත් පාසල් වලට තියෙන ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් යටිතල පහසුකම් ඉඳලා බෙදී යෑමේදී ඒව ෆුඩ් කරන්න පුළුවන් මුදල් දීලා ගන්න පුළුවන් පිරිසටත් ඒක නොමිලේ ලැබෙනවා. එතකොට බොහොම ආර්ථික අපහසුකම් තියෙන අයටත් එව නොමිලේ ලැබිය යුතුයි. නමුත් අපි ගමට යනකොට කොළඹ හරි නැත්නම් නගරයක තියෙන පාසලක ජාතික මට්ටමේ පාසල් කියන තැන පාසල්වල තියෙන විද්‍යාගාර පිහිනුම් තටාක, එතකොට විෂය බාහිර ක්‍රියාකාරකම් වලට අවස්ථාව නැහැ යන්තම්. එතකොට දරුවන්ට යන්තම් පොතපත දීලා යන්තම් අධ්‍යාපනය ලබා දෙනවා. එතකොට දැන් අපිට තේරෙනවා ඇති එහෙනම් මේ සමානාත්මතාවය කියන්නේ හැමෝටම සමව ලැබීම නෙමෙයි. අපි අදහස් කරන්නේ අපි ඉල්ලන ඕන සමාන අයිතීන්, අපි සමාන ආරක්ෂාව. දැන් කාන්තාවන්ට ආවම අපි අද කාන්තාව සම්බන්ධයෙන් කතා කරන නිසා විශේෂයෙන් කාන්තාවන්ට අපේ සමාජයේ ඒ සමාන ආරක්ෂාව තියෙනවද? රෑ 10ට 11ට පිරිමිලාමෙක්ට හෝ පිරිමියෙකුට පාර බැහැලා යන්න පුළුවන්කම තියෙන ඒ තත්ත්වය අපේ ලංකාවේ කාන්තාවක් ඔබ ජයනි ඔය විදිහට මැඳලා ඔබට පුළුවන්ද රෑ 10ට පාර බැහැලා යන්න? ඔබට ඔක්කොම වහගෙන නිකන් හොල්මනක් වගේ පේම නිකන් කාන්තාවද පිරිමියෙක්ද කියලා අඳුන ගන්න බැරි විදිහට සමහරට යන්න පුළුවන් වෙයි. නමුත් ඒක නෙවෙයිනේ අපිට වෙන්න ඕනේ. මම කාන්තාවක් නම් මම වැඩ හැරිලා අපි මෙහෙමම යන්න උනා කියමු. එහෙනම් ඒ අවස්ථාව ඊළඟට අපි රෑ වෙනකන් ඉන්න ඕනේ පොදු ප්‍රවාහන සේවයට ආවම මහදවල් උදේ පාන්දර ඕනම වෙලාවක කොච්චර හිංසනයට ලක් වෙනවද කාන්තාව? එතකොට හිංසනය කියන දේ ඊළඟට අපි කතා කරන්න ඕනේ. හිංසනය කියන දේ මේ ලිංගික හිංසනයම පමණක් නෙවෙයි. හිංසනය කියන්නේ අපි එහෙන් මෙහෙන් ඇල්ලුවත් ශාරීරිකව හිංසනය සිද්ධ වෙනවා. දකින්න වාරයක් පාසා ඇති කරන්න පුළුවන්කමක් තියෙනවා. බැල්මකින් ඇති කරන්න පුළුවන්කමක් තියෙනවා කියලා අපි කතා කරනවා. ඔව්, verbally වාචිකව ඔබ යනකොට ඔබට ඔබ ඔබට යම්කිසි දෙයක් ඔබට ඔබ අපහසුතාවයට පත්වෙන දෙයක් කියනවා නම් කොච්චර එහෙම ගෑනු ළමයින්ට කියනවාද? එතකොට මේ හිංසනය කියන දේ ඒව හිංසනේ ඊළඟට මම කියව විදිහ ඕනම වෙලාවක අපිට පාරේ බැහැලා යන්න බැරි තත්වය තියෙනවා නම් රටේ එතනදී අපි අර ආරක්ෂාවට සමාන තැන දීලා නැහැ. සහ දැන් හිතන්නකො දැන් දුවෙක් හැදෙන ගෙදරක දුවෙක් හැදුනට පස්සේ තාත්තගේ රැකවරණය මත දුව හැදෙනවා. එතකොට ටික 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 දැන් ඒ දුව ඉන්නකොට තවත් වැඩිමහල් සොයුරෙක් හරි බාල මල්ලි කෙනෙක් හරි ඉන්නවා නම් එතකොට ආයමත් කියනවා අක්කා යනවා නම් මල්ලිටත් යන්න එක්කම කියලා කියනවා. එතකම නංගි යනවා නම් අයියටත් එක්කගෙන යන්න කියලා කියනවා. ඊට පස්සේ අවසානයේදී ස්වාමි පුරුෂයාකට බාර දෙනවා. එතකොට ඒ සැමියත් එක්ක තමයි ඉතුරු සියලු වැඩ කටයුතු ටික කරගෙන යන්නේ. අපි හැම වෙලාවකම දකින කාරණාව තමයි මේ හැම වෙලාවකම කාන්තාවට ආරක්ෂාව දෙන්න තවත් කෙනෙක්ව යොදවලා තියෙන අවස්ථාවන් තියෙනවා. එතකොට අපේ හිත ඇතුලේ චකිතයක් හැම වෙලාවෙම තියෙනවා. මම තනි වුණොත් මට ගැටලුවක් වෙයිද? මට අසමානතාවයක් ඇති වෙයිද? මට සමානතාවයක් ලැබෙන එකක් නැද්ද? මම තනිය කියලා සමාජය මාව දකීද? ඒ චකිතය අපිට උපන්දා ඉඳන්ම අපිට මේ සමාජය විසින් තිරණය කරලා තියෙන කාරණාවක් නේ. ඔව්, මොකද එහෙම වෙලා තියෙන්නේ. රජයෙන් මේ සීඩ ප්‍රඥාප්තිය කියන දේවල් බාරගෙන නැති නිසා තමයි පවුලට වෙලා තියෙන්නේ පුද්ගලිකව තමන්ගේ දෝ දරුවෝ ආරක්ෂා කරගන්න. හැබැයි එතනදිත් තව පුංචි වැරද්දක් තියෙනවා. ඒ වැරද්ද ගැන කතා කරමු වෙලාව බලලා ඉඳලා. මොකද්ද වැරද්ද? ඒ තමයි අපි අර ගෑනු ළමයින්ට කියනවා හරි අයියා එක්ක යන්න, මල්ලි එක්ක යන්න, තාත්තා එක්ක යන්න, එහෙම නැත්නම් වැඩිහිටි එක්ක යන්න කියක මේක ඔළුවට දෙනවා. අර ගෑනු ළමයෙක්ව හදානවද අපි ඔරොත්තු දෙන්න? මොහෙම මොන හරි දෙයක් වුණොතින් අපි රිස්ක් එකක් කියන අවදානම කියන එක යම්කිසි ප්‍රමාණයකට හරි ගන්න ඕන.
එතකොට නමුත් ඒක ගැන මේක තනියම පවුල් වලට කරන්න බෑ. ඒකයි තව දෙයක් තියෙන්නේ, අපි සමාජයක් විදිහට ඒ වගකීම ගන්න ඕනේ. මොකද අපි මෑතකදී දැක්කා මේ මීටර් 200ක විතර කඩේකට ගිය පුංචි දුවක්ව පැහැරගෙන ගියා. ඉතින් එවැනි සමාජයක් තුළ අපි අර අවදානම ගන්නවා කියන එක දෙමව්පියෝ විදිහට අපි කරන්න පුළුවන්ද කියන එක. නමුත් අඩු ගන්න එහෙනම් අපිට පුළුවන් වෙන්න ඕනේ මේ දරුවව ශක්තිමත් කරන්න, ඔයා තනියම යන්න කියන එක කියලා අඩු ගන්න අපි හැමින් පිටිපස්සෙන් හොරෙන්. දැන් එතකොට දරුවා දන්නේ මගේ පිටිපස්සෙන් කෙනෙක් එන. එතකොට අපි දරුවට තනියම එළියට බහිද්දී අපි කියනවා කවුරු හරි වාට කතා කරොත් යන්න එපා, ඔයාගේ අතින් ඇල්ලුවොත් ඔයා කෑ ගහන්න, කාට හරි කියන්න. ඒ වගේ අපි අර ඉන්ස්ට්‍රක්ෂන්ස් දීලා තමයි එතකොට අපි දරුවව යවන්නේ. උපදෙස් ටික දීලා තමයි එළියට යවන්නේ නිවසේ. අන්න හරි. එතකොට සහ අපිත් අර අපේ වගකීමත් සමහර වෙලාවට අපි පිටිපස්සෙන් ඉඳගෙන, එහෙම නැත්නම් අපි කාට හරි කෝල් එකක් දීලා අපේ දරුවා එනවා පොඩ්ඩක් බලන්න, මේ වගේ දේවල් අපිට උපක්‍රම පාවිච්චි කරන්න පුළුවන්. නමුත් අර දරුවව විශේෂයෙන් ගැහැණු දරුවව හදාන්න ඕනේ ඔරොත්තු දෙන්න. පුතේ ඔයා පාරට බැස්සම මේ වගේ වචන ඇහෙයි, ඒකට ඔයා සැලෙන්න එපා. දැන් මට උදාහරණයකට අපි විශ්වවිද්‍යාල ශිෂ්‍යාවක් එනවා. ඇය කියනවා මට යන්න බෑ විශ්වවිද්‍යාලයට, මේ එතන ඉන්න පිරිමි ළමයි සහ ඒ කණ්ඩායම් අපේ තියෙනවානේ මේ රැගින් නේද. එතකොට නවක වදය අපිට තාම තුරන් කරගන්න බැරි වෙච්ච දේවල්. ඉතින් අපිට කොච්චර පොඩි පොඩි දේවල් තියෙනවද තුරන් කරගන්න, ඒවට උපාය ක්‍රම යොදාන්නේ නැතුව. දැන් නවකවදයටත් අඩු වැඩි වශයෙන් වැඩියෙන් ගත්තොත් සමාජයේ දකින විදිය සහ විශ්වවිද්‍යාල ශිෂ්‍ය දකින විදිය අතර එක වෙනස් වෙනවනේ. ඒක අර සාමාන්‍යයෙන් සොඳුරු කාලවකවානුවකුත් ලබා දෙන අවස්ථාවන් තියෙනවා. හැබැයි ඒක මානසිකව ශාරීරිකව වෙනස් විදිහට ලබා දෙන අවස්ථාවනුත් තියෙනවා. ඒක අර විශ්වවිද්‍යාලයට ඇතුළත් වුණාට පස්සේ සියලුම දෙනාම එකම තලයකට ගැනීමේ අවශ්‍යතාවයක් මත පදනම් සියල්ල සිද්ධ වුණේ. හැබැයි පසු කාලීනව අප දැකපු කාරණාවක් තමයි මේක අවිනීත විදිහට, එහෙම නැත්නම් අනවශ්‍ය විදිහට යොදා ගන්න අවස්ථාවක් තිබුණා. අපිට ඉතින් ඒ වචනේම පොඩි වැරද්දක් තියෙනනේ, නවක වදය. ඒ අපි ඔබ කියපු කාරණේ හරි. ඒක ආරම්භය වෙන්නේ සොඳුරු විදිහට. ඔවුන්ව අනුගත කරගන්න අපි කියනවා සෝෂලයිස් කරගන්නනේ. අපි සාමාන්‍යයෙන් ඕනෑම විශ්වවිද්‍යාලයකට ඒ විශ්වවිද්‍යාලවල තියෙන උප සංස්කෘතියක් ඒකට අනුගත කරගන්න, සහ අර අලුත් පරණ අපි පොඩි තියාගන්න ඕනේ එහෙම හැඳුනුම් කමකුත් මේ වගේ හේතුන් නිසා ඒ සොඳුරුව දැකීමට. නමුත් ඇයි අපි එහෙනම් නවක වදය කියන මේ හැඳින්වීමක් කරන්නේ? ප්‍රශ්නයක් තියෙන අපේ මේ භාෂාවේ තියෙන ලොකු බලය යෙදීමක්. එතකොට අපි සාමාන්‍යයෙන් අයියේ කියපු ගමන්, අක්කේ කියපු ගමන් අපි බලය දීලා ඉවරයි නෑ. ඔබ ගෙදර ගිහිල්ලා ඔබට අක්කා කෙනෙකුට කියන්න පුළුවන් දේ වෙනස් නේ. නංගි කෙනෙක්ට ඕන දෙයක් කියන්න පුළුවන්, මම ඔයාගේ අක්කා, එහෙම කියන්නේ නැද්ද? අපි ගෙදර වෙන්න ඕනේ නෑ මත ඇනකදීම. දැන් බානුකෝ අපි ත්‍රිවිල් මල්ලි නේද, වයසින් වැඩි කෙනෙක් වුණත් අපි ඔබ හිතලා බලන්න මේ භාෂාවේ ප්‍රශ්න. එතකොට ඕනම වෙලාවක මේ අපි මගතොටේදී අපි කතා කරා වාචික හිංසනය, ආ නංගි කියන එකක් තමයි කියන්නේ. එතකොට එතනදිත් බලය තමයි වචන වාචිකවත් බලය පාවිච්චි කරනවා. ඉතින් මෙවැනි ප්‍රශ්නත් තියෙන අතරේ අපි කතා කරගෙන ආවේ මේ විශ්වවිද්‍යාල පරිසරය තුළ තියෙන වැනි මම ඒ සිද්ධිය කියන්නේ. එතකොට ඒ තුළ පාවිච්චි කරන වචනත් එක මේ ගැහැණු දරුවා ඇවිල්ලා කියනවා මට නැවත යන්න බෑ. එතකොට ඇයි? හැබැයි එතන තිබුණේ වාචිකව කියන දේවල් ටිකක් විතරයි. දැන් අපිට සමස්ත මේ විශ්වවිද්‍යාල පද්ධතියේම තියෙන මේ උප සංස්කෘතිය එක පාරටම වෙනස් කරන්න බෑ. ඒක අපිට තනි තනියෙන් කරන්න බෑ. ඒක ඒවට තමයි සිස්ටම්ස් ඕනේ. ඒ සිස්ටම් තමයි අපි චේන්ජ් කරන්න ඕනේ. අපි මේ අපිට චේන්ජ් කරගන්න පුළුවන් සිස්ටම්ස් ඒදී අපි යනවනේ. අපිට අමාරු සිස්ටම්ස් චේන්ජ් කරන්න අපි දෙකම කරන්න ඕනේ. දායකත්වය කියන දේ හැමතැනම කාන්තාව විදිහට අපි දෙන්න ඕනේ. පස්සේ වෙලා තිබ්බොත් කතා කරමු. නමුත් එතකොට මේ දරුවාට මොකද තිබුණේ ජයනි? ඔරොත්තු දීමේ හැකියාව තිබුණ නැහැ. ඇය කවදාවත්
එවැනි සැරපරුෂ වචනයක් අහලා නැහැ. එතකොට අපි දකිනවා අපේ චිත්‍රපට කර්මාන්තයේ සමහර චිත්‍රපට තියෙනවා එවැනි යථාර්ථය පෙන්වන චිත්‍රපටි. එහිදී සැරපරුෂ වචන ඒ අපිට මගතොටේදී හම්බ වෙන විවිධ පුද්ගලයින්ව නියෝජනය කරන, නිරූපණය කරන චිත්‍රපටි තියෙනවා. එහෙනම් අපි ඒවත් බලන්න අපි මේ දරුවන්ට හුරු කරන්න ඕනේ. අපි මොකද කරන්නේ? අපෝ මේක නරක වචන කියන්නේ මේ දරුවන්ට හොඳ නැහැ. ගෑනු ළමයින්ට මේව බලන්න හොඳ නැහැ. ලිංගිකත්වය, ලිංගික දැනීම, අධ්‍යාපනය අපි දෙන්නේ අපෝ මේක හොඳ නැහැ. ඉතින් එතකොට අපි දන්නේ නැති දෙයකට අපි එකපාරම මේ කාන්තාව විවෘත වුණාම මොකද වෙන්නේ? ඇයට ඔරොත්තු දීමේ හැකියාව නැතුව යනවා. ඉතින් ඒක තමයි තව තියෙන ලොකුම ප්‍රශ්නයක් අපේ කාන්තාවන්ට. ඔව්, ඉතින් ඒ නිසා මේ වගේ ගැටලුකාරී තත්ත්ව ඇති වෙන්න පුළුවන්කම තියෙනවා. නමුත් සමාජයේ විසින් ලැබෙන්න ඕන තැන ඇය ලබා ගන්නවද, ඇයට සුදුසුද, ඒ වගේම ඇයට ඒක ලැබෙනවද කියන කාරණේ සම්බන්ධයෙන් තමයි අපි මේ කතා කළේ. ඒ නිසා අපි සඳහන් කරමු මේ තැන ලැබුණට පස්සේ ඉන් අනතුරු කාන්තාව කොහොමද වැඩ කරන්නට ඕනේ? මේ ලැබෙන්නට අවශ්‍ය තැන, එහෙම නැත්නම් ඔය පවුලෙන් වෙන්න පුළුවන්, සමාජයෙන් වෙන්න පුළුවන්, බස් රථයේදී, මගතොරේදී යනකම් හෝ වෙන්න පුළුවන්, ලැබුණු තැන මත කොහොමද ගැහැණිය රදා පවත්වාගෙන යන්නට ඕනේ? අපි සමානාත්මතාවයේ ඉල්ලුවා නම් අපිට අපේ වැඩ කටයුතු ටික තනියම කරගන්න පුළුවන් වෙන්න ඕනේ. දැන් කාන්තාව බලන්න, ඔබ කී දෙනෙක්ට රියදුරු බලපත්‍ර තියෙනවද? දැන් මම කියන්නේ අපේ වගේ පුංචි රටක හැමෝම වාහනයක් අයිති කරගන්න ඕනේ කියලා. මේ මිලියන 22ක් ඉන්නවා. මේකෙන් අපි පවුල් ලක්ෂ 58ක් විතර ගත්තාම හැම පවුලේ හැම කෙනෙක්ටම වාහනයක් කියන්න කිව්වොත් එම අඩු ගානේ මිලියන මේ ලක්ෂ 150ක් විතර වාහන තියෙනුනේ පාරේ. අපේ මේව කුඩා රටේ එහෙම මාර්ග පද්ධතිය පුළුල් කරන්නත් බෑ. මේවා මෙච්චර රට වාහන තියෙනවා නම් ගාල් කරන්නත් ඕනේ. ඉතින් ලොකු ප්‍රශ්න. ඉතින් ඒ නිසා නමුත් හැමෝම වාහනයක් කියන තැනට වඩා අපිට රියදුරු බලපත්‍රයක් තියෙනවා. එතකොට අපිට අවශ්‍ය වෙලාවකදී ඒ වාහනයක් පැදවීමට එහෙම ඒ වගේ තියෙනවනේ. ඊළඟට විශේෂයෙන් අපේ උගත්කම. එතකොට අපි උගත්කම කියලා කියන්නේ මේ A-level, O-level සමත් වෙන එක මට්ටමින් අපි එහෙම නැත්නම් විශ්වවිද්‍යාල උපාධිය ගන්න මට්ටමින් අහවර කරනවා. මේ එක නැත ඊට සීමා කරනවා. නැත අධ්‍යාපනය කියන්නේ එච්චරයි කියන තැන ඉන්නවා. නමුත් අධ්‍යාපනය කියන්නේ ඒ විධිමත් අධ්‍යාපන ඔය කියපු ටික. අපිට නමුත් නොවිධිමත් විදියට අපි සමාජයට, අපි පරිසරයට සංවේදී වෙන්න ඕනේ. ඉතින් උපාධි කිහිපයක් තිබුණත් ඔබට පරිසරයට සහ මිනිසුන්ට සංවේදී නැත්නම් ඔබ ගන්න තීරණ අපේ රටේ හුඟක් ප්‍රශ්න වෙලා තියෙනවා. උගතුන් බිහි වෙනවා. උගතුන් අපිව පාලනය කරන තැන්වලටත් යනවා, අපිව නියෝජනය කරන තැන්වලටත් යනවා. නමුත් ඔවුන්ගේ සංවේදීභාවය අර බුද්ධිය කියන දේ, උගත්කමයි බුද්ධියයි, බුද්ධිය මෙහෙවීමයි කියන එක දෙකක් නේ. ඒතකොට ඒක එන්නේ අර මං කියන නොවිධිමත් අධ්‍යාපනය පැත්තෙන්. අපි මිනිස්සුත් එක්ක ගැවසෙනෝනේ. දැන් අපි අද හදන දරුවෝ අපි පොතපතට තමයි අපි යොමු කරන්නේ. අනිවාර්යෙන්ම විභාග සමත් වෙන්න තමයි යොමු කරන්නේ ටියුෂන් පන්තිවල. දැන් අපි මම පොඩි කාලේ වුණාත් අපිට ওই ටියුෂන් පන්ති ඒ කාලේ ආරම්භ වෙනවා තිබුණා. නමුත් අපි එතකොට යන්නේ එක්කෝ එක විෂයකට හෝ දෙකකට. දැන් නමුත් එහෙම නෙමෙයි, කුඩා කල සිටම කුඩා පන්තිවල ඉඳලාම හැම විෂයකටම ටියුෂන් පන්ති යනවා. ඉතින් අර කියන නොවිධිමත් අධ්‍යාපනය එන්නේ. ඉතින් කාන්තා අපි එහෙනම් අපේ උගත්කම කියනකොට අපි පුළුල් අධ්‍යාපනය ගැන තියෙන සංකල්පය සහ අපේ විවිධ කුසලතා, ඊළඟට අපි ඔරොත්තු දීමේ හැකියාව, අර කාන්තාවක් නම් අර උගන්නන්නේ මේ ලැජ්ජාවට හැදෙන්න ඕන එහෙම එකක් නැහැ. ලැජ්ජාවට හැදෙන්න නෙමෙයි ඕනේ, විනීතව හැදෙන්න ඕන. ඒකයි මූලික කරගන්න ඕනේ. අපි සමතැනක් ලබා ගත්තා නම් එහෙනම් අපේ වැඩ කටයුතු අපිට කරගෙන යන්න පුළුවන් විදිහට අපි හැඩගැහිලා ඉන්න ඕනේ, ඒකට සූදානම් වෙලා ඉන්න ඕනේ, සහ අනිත් එක කාන්තාව කාන්තාවන්ට උදව් කරන්න ඕනේ. අනිවාර්යෙන්ම ඒ අතර තියෙන සබඳතාවයේ ගොඩනගාගත තැනකදී ඔවුන් සියල්ලම එකට එකතු කරගන්න පුළුවන්කම තියෙනවා. ශක්තිය මහා ගොඩක් තියෙනවා. ඒ නිසා ඒ ශක්තියත් එක්ක ජීවිතය ඉස්සරහට ආදරණීය කාන්තාවට යන්න පුළුවන්කම ලැබෙන්නට කියලා ප්‍රාර්ථනයි. මොකද ආදරණීය කාන්තාවන් වෙනුවෙන් තමයි මේ ආදරණීය ජීවිතේ අපි තිරණය කරන්නේ. ඒ නිසාම තමයි අපි ඔබවත් සම්බන්ධ කරගෙන මේ ආකාරයට මේ අයට වැදගත් වෙන කරුණු කාරණා කතා බහ කරන්නේ. ඒ නිසා මේ පිළිබඳව කතා බහ කරන්නට අද අපත් සමඟ සම්බන්ධ වෙදී මනෝවිද්‍යා හා පවුල් උපදේශිකා චමාලි අංගම් මහත්මිය
තවත් දවසක මුණ ගැහෙමු. ඇය ගැන කතා කරන්න, ඇගේ ශක්තියින් සම්බන්ධයෙන් කතා කරන්න බොහෝ තැන් තියෙනවා. එනිසා මේ වගේ මුදස්සනිතක මුණ ගැහෙන බලාපොරොත්තුවත් එක්ක තමයි සමු දෙන්නේ ඔබතුමියට. ආයිබෝවන්. ආයිබෝවන්. හොඳයි, සූදානම් වෙන්න කැටි විරාමයක් ලබා ගන්න. විරාමයෙන් අනතුරුව අපි සූදානම් සේනිකම දේවාලයේ පෙරහැර මංගල්‍ය සම්බන්ධයෙන් කතා බහ කරන්නට. එනිසා වෙන්න අපිත් එක්ක බොහොම ආදරෙන් එකතු වෙලා ඉන්නට කියලා ආරාධනා කරන. විරාමයක් අරගෙන නැවත මුණ ගැහෙන මේ ආදරණීය ජීවිතය. අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.